අයිබෝවන් බයියෝ නෙවෙයි අපේ පොඩ්කාඩ් වැඩසටහන අද ආරම්භ කරනවා මේ අපි ගියවර කතා වුණා මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල නැතුව අපිට ජීවත් වෙන්න බැරිද කියලා. ඉතින් වෙනද වගේම අදත් එකතු වෙලා ඉන්නවා අපේ වැඩසටහනට දේශපාලන විද්‍යා විශ්ලේෂක අශෝක අබේගුණවර්ධන ඒ වගේම දරණාත්ම නෑන්දු ඇඩ්වොකාට් ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී ආර්ථික විශ්ලේෂක. ඉතින් දැන් පහුගිය දවස්වල මාලිමාවේ අයවැය පාර්ලිමේන්තුවේ සභා සම්මත වුණා. ඔබ දන්නවා මේ පළවෙනි අයවැය ඔවුන් ඉදිරිපත් කරන්න සෑහෙන කාලයක් ගත්තා සහ ඒකට සූදානම් වුණා. ලොකු කතා බහක් ගියා සමාජ මාධ්‍යයේ පවා. ජනාධිපති අනුර කුමාර දේශානායක කිව්වා මේ අයවැය ඉදිරිපත් කරන වෙලාවේ රටේ ආදායම වශයෙන් බිලියන 4999ක් අපේක්ෂා කරනකොට මේ පොලිය ගෙවන්න සහ පොලිය ගෙවීමට විතරක් බිලියන 2950ක් අවශ්‍යයි කියලා. එතකොට ඔහු කිව්වා මේ රාජ්‍ය සේවකයන්ගේ වැටුප් ගෙවීම සඳහා බිලියන 1352ක්, ඒ වගේම විශ්‍රාම වැටුප් ගෙවන්න බිලියන 442ක්. එතකොට මුළු ආදායම බිලියන 4999ක් වෙනකොට මේ ඔක්කොම ගෙවීම් එක්ක බිලියන 4744ක් වැය වෙනවා. එතකොට ඉතිරි වෙන්නේ බිලියන 246යි. අපි මුලින්ම මේ ධනනාට්‍ය යොමු වෙනවා මේක සම්බන්ධයෙන් ප්‍රශ්න කරන්න. දැන් ආණ්ඩුවට තියෙන්නේ මෙන්න මෙච්චරයි මුදල. මංගල අයවැය ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ. මේ ආණ්ඩුව ආවේ නිෂ්පාදන ආර්ථිකයක් හදනවා කියන ලොකු බලාපොරොත්තු රැසක් දීලා රටට. හැබැයි ඇවිල්ලා කරන්න සිද්ධ වෙලා තියෙන්නේ නැවත වතාවක් රනිල් වික්‍රමසිංහ ගෙන ගියපු ආර්ථික රටාවම තමයි මේගොල්ලන්ටත් ගෙනියන්න වෙලා තියෙන්නේ. රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුවද මේ යන්නේ? එහෙම නැත්නම් අනුර කුමාර දිසානායකගේ ආණ්ඩුවද කියලා වෙනසක් තියෙනවද? මොකක්ද ආර්ථිකමය වෙනස මේ ආණ්ඩුවේ මේ ඉදිරිපත් කරපු අයවැය? මට හිතෙන්නේ සිරිමලි මේක රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ආණ්ඩුවත් අනුර කුමාර දිසානායක මහත්මයාගේ ආණ්ඩුවත් රට ගොඩ එන්න නම් කරන්න තියෙන්නේ එකම වට්ටෝරුවක් තමයි තියෙන්නේ කරන්න. ඒ තමයි මම කලිනුත් කිව්වා වගේ නිෂ්පාදනය වැඩි කරන්න, වැඩිපුර භාණ්ඩ විකුණන්න. ප්‍රශ්නේ තියෙන්නේ නිෂ්පාදනය වැඩි කරනකොට කොහොමද වැඩි කරන්නේ කියලා. හැමෝම ඇවිල්ලා කියන්නේ නිෂ්පාදනය වැඩි කරමු, අරම කරමු, අපරණ වැඩි කරමු කියලා කොහොමද කරන්නේ? ඉතින් මගේ නම් අදහස ඒ කර ගැනීම සම්බන්ධයෙන් මේ අයවැය සාධනීය ප්‍රතිපත්ති, ඒ කියන්නේ අයවැය බැලුවා බලන්න ඕන කොටස් තුනකින්. එකක් තමයි ප්‍රතිපත්තිමය පැත්තෙන් මොන පැත්තටද යන්නේ මේක. එක. දෙවැනි එක අන්තර්ජාතික මූල්‍ය අරමුදලේ රාමුවට ඇතුළත්ද? ආයි පාරක් කියන කලින් පොඩ්කාස්ට් එකේ කිව්වා වගේ අන්තර්ජාතික මූල්‍ය අරමුදලේ රාමුවට බලන්නේ මේ වෙන හේතුවක් නිසා නෙමෙයි. මේ අවස්ථාවේ මේකෙන් එළියට පනින්න වුණොත් එහෙම ණය ප්‍රතිව්‍යුහගත කිරීම ආයි කඩාකප්පල් වෙනවා. එතකොට ආයි පාරක් මේ ප්‍රශ්නේ පල්ලෙහාට යන්නේ. තුන්වෙනි එක තමයි අයවැය සමබර කරලා තියෙන්නේ කොහොමද කියලා. ඉතින් මේ අයවැය මම හිතන්නේ ඒ අනුව ගත්තාම දැන් නිෂ්පාදනය වැඩි කරන්න බැරි ප්‍රශ්න කිහිපයක් සඳහා ප්‍රතිපත්තිමය තීරණ සම්බන්ධයෙන් සඳහන් කරලා තියෙනවා. හැබැයි ඉතින් මේක සඳහන් වෙච්ච පළවෙනි අවස්ථාව මේක නෙමෙයි. ඒකේ මුලින්ම මම කැමති කියන්න අර ඔවුන් සඳහන් කරලා තියෙනවා රජය නව තීරු බදු ප්‍රතිපත්තිය. මේක ඉතාමත්ම හොඳ එකක්. දෙවැනි එක රජයේ තියෙන සමහර ඉඩම් ලබා දෙනවා කියලා පුද්ගලික අංශයට සාමාන්‍ය ජනතාවට ව්‍යාපාර කරන්න. ඒකත් හොඳ එකක්. දෙවෙනි එක තුන්වෙනි එක අර සිංගල් වින්ඩෝ කියලා. මොකද අපේ විශාල අපහසුතාවයක් තියෙන අපනයනකරුවන්. අපි නිතරම කියන අපනයන කරන්න ඕන කියලා අපනයනකරුවන්ට ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ සිංගල් වින්ඩෝ එකක් හදලා දෙනවා කියලා තියෙනවා. ඊට අමතරව රජයට ඇති ව්‍යාපාර ගැන අපි නිතරම කතා කරලා තියෙනවා. ඒවා සම්බන්ධයෙන් ටැමසෙක් ආකෘතියට එකක් කියලා තියෙනවා. ඉතින් ඒ ටික මම හිතන්නේ නිවැරදි දිශානතියට ගත්තු තීරණ ටිකක්. ප්‍රශ්නයකට තියෙන්නේ අර රජයේ මේ සේවකයන්ගේ පඩි වැඩි කිරීම වගේ දේවල්. මට හිතෙනවා ඒක තේරුම රජයේ සේවකයන්ගේ පඩි වැඩි විය යුතු නැහැයි කියන එක නෙමෙයි. ඒ වගේ දෙයක් කරන්න තරම් බර අමාරුයි කියලා අපිට මේ වෙලාවේ. මොකද මූලික පඩිය වැඩි කරලා එහෙම වුණාට පස්සේ අපේ පෙන්ෂන් අර්බුදයක් එන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න ටිකක් තියෙනවා. නමුත් අර තීරණ ටික අර කිව්වා වගේ රට නිෂ්පාදනය වැඩි කරන්න පැත්තට ගත්ත තීරණ කියලා තමයි මට හිතෙන්නේ. ඔව් දැන් නිෂ්පාදන ආර්ථිකය සම්බන්ධයෙන් කටයුතු කරනකොට දැන් උදාහරණයක් විදිහට කර්මාන්ත අමාත්‍යාංශයට ඉතාම අඩු මුදලක් තමයි වෙන් කරලා තියෙන්නේ. එතකොට මේ වගේ දැන් ව්‍යවසායකයෝ සුළු පරිමාණ ව්‍යවසායකයින්ට යම්කිසි විදියකට අවස්ථාවන් සලසා දීම සම්බන්ධයෙන් ඇත්තටම මේ වෙනත් කාලවලට වඩා වැඩි වෙයි කියලා තමයි බොහෝ දෙනා හිතුවේ. මේ ඒකට අදාළව මේ
අයවැයෙන් මුදල් වෙන් කිරීම. නමුත් ඒක සිද්ධ වුණේ නැහැ. ඒ එක්කම මේ ඒගොල්ලොන්ගේ අයවැය තුල යම්කිසි වෙනස්කම් තියෙනවද ඔය කියන කාරණාවලට අමතරව දේශීය ආර්ථිකයක් ගොඩනැගීම කියන මාතෘකාවට? සිරිමලේ දේශීය ආර්ථිකය ගොඩනගන්න පුළුවන් ප්‍රධානම එක තමයි බාධක ටික ඉවත් කරන එක. මේ දේශීය ආර්ථිකයේ තියෙන ප්‍රශ්නේ මුදල් වෙන් නොකිරීම නෙවෙයි. දැන් අපි ඇත්තටම ආයතන වලට කියලා මුදල් වෙන් කරත් ඇත්තටම ආයතන වලින් නෙවෙයිනේ ඔය දේශීය ආර්ථිකය නගා සිටවන්නේ. දැන් ලංකාවේ අපනයන වලින් වැඩිපුරම කරන්නේ රජය අපනයනය කරන එක නෙවෙයිනේ. අර සාමාන්‍ය මිනිස්සු ඇඟලුම් හරහා කරන අපනයනනේ වැඩිපුරම සිදු වෙන්නේ. එතකොට රබර් ගත්තත් එහෙමයි. එතකොට මේ අර ඔය කියන අමාත්‍යාංශ වලට වෙන් කරන මුදල් වලින් වැඩිපුරම මුදලක් වියදම් වෙන්නේ පුනරාවර්තන වියදම් විදියට. ඒ කියන්නේ එදිනෙදා පඩිනඩි ගෙවන්න, ලයිට් බිල් ගෙවන්න, වතුර බිල් ගෙවන්න, ටෙලිෆෝන් බිල් ගෙවන්න තමයි මුදල් වැඩිපුර යන්නේ. ඉතින් එතනින් එහාට අර සිරිමලි ආරම්භයේදී කිව්වා වගේ බිලියන ට්‍රිලියන පැත්තකින් තියමු ආදායම රුපියල් 5යි. රුපියල් 3ක්ම යනවා, 5න් 3ක්ම යනවා පොලිය විතරක් ගෙවන්න. ඉතින් එතකොට ඉතුරු වෙලා තියෙන රුපියල් 2යිනේ. ඒ රුපියල් 2කින් තමයි ඉතුරු වියදම් ඔක්කොම කරන්න ඕනේ. වියදමේ ප්‍රමාණය රුපියල් 7යි. එතකොට ඉතින් මේක සමනය කරගන්න ලොකු අපහසුතාවයක් තියෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ නිෂ්පාදන ආර්ථිකයට කරන්න පුළුවන් හොඳම දේ තමයි ඔය නිෂ්පාදකයන්ට සහ නිෂ්පාදන අපනයනය කරන කට්ටියට දෙන බාධක ටික ඉවත් කරන එක. ඒකයි මම කිව්වේ ඒ බාධක ඉවත් කිරීම සතර ප්‍රතිපත්ති තීරණ කිහිපයක් සඳහන් කරලා තියෙනවා. ඒවා කරගන්න පුළුවන් වුණොත් සාධනීය දේවල්. මොකද මුදල් වෙන් කරන්න වෙන්නේ සිරමලි නැති මුදලක් කොහොමද දෙයනේ වෙන් කරන්නේ? මවන්නේ විදියක් නැහැ. ඒක තමයි මගේ. ඔව්. මම මේ අශෝක අබේගුණවර්ධන දිහාට හැරෙන්නේ දැන් ගියවර අපේ වැඩසටහන ඇතුලේ කතා වුණා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල නැත්තම් වෙන විකල්පයක් තියෙනවද? වෙන මොකක්ද කරන්න කියලා. මම හිතන්නේ ඔබට තියෙනවා ඒක සම්බන්ධයෙන් වෙනත් කතාවක් කියන්න නේ. ඔව් මෙහෙමයි එකක් මම ප්‍රශ්න දිහා බලන්නේ මේ අලුත් ලෝක යුගයට සාපේක්ෂව ලෝකෙ උදා වෙලා තියෙන අලුත් යුගයට සාපේක්ෂව ඒකට කියන්නේ තිරසර සංවර්ධන යුගය කියලා. එතකොට තිරසර ආර්ථික ක්‍රමය කියන මූල ධර්මය තුලින් තමයි මම මේ ප්‍රශ්න දිහා බලන්නේ. ඒක සාම්ප්‍රදායිකව තියෙන ලිබරල් වෙළඳපොළ ආර්ථිකය ක්‍රමයේද සමාජවාදී ආර්ථික ක්‍රමයේද කියන වඩා ඒ දෙකටම අහු වෙන්නේ නැති ඒවායේ ඇතැම් හොඳ ලක්ෂණ එකතු වෙච්ච එකක් විදියට. එතකොට තිරසර ආර්ථික ක්‍රමයක තියෙන අංග දෙකක් තියෙනවා. එකක් තමයි රටක් යන දිශාව පිළිබඳ උපාය මාර්ගික සැලැස්මක් තියෙන්න. එක නම්බර 1. දෙවැනි එක තමයි ඒ උපාය මාර්ග සැලැස්ම ඇතුලේ වෙළඳපොළ සාධාරණ තරඟයකට ඉඩකඩ ලබා දෙන්න. දැන් ධනේශ්වර ක්‍රමය තුල සාකච්ඡා කරන්නේ මේ උපාය මාර්ග සැලැස්මක් අවශ්‍ය වෙන්නේ නැහැ. වෙළඳපොළ විසින් ඒක නිර්මාණය කරන ඉල්ලුම හා සැපයුම අනුව. ඒකට අපිට මැදිහත් වෙන්න දෙයක් නැහැ කියලා. ඊළඟට අර රාජ්‍ය කේන්ද්‍රීය සමාජවාදී රාජ්‍ය ක්‍රමය තුල කතා කරේ මධ්‍යගත සැලසුම්ගත ක්‍රම නිසා කරන්නේ මේගොල්ලන්. එතකොට මේක දැන් මේක හොඳම උදාහරණය තමයි දැන් ලෝකයේ නම්බර 1 ආර්ථික ප්‍රගතිය පෙන්වන්නේ කවුද? චීනයනේ. චීනයේ මධ්‍යගත උපාය මාර්ග සැලැස්මක් තියෙනවා. ඒක සැලැස්මක් තියෙනවා. හැබැයි ඒකම ඒගොල්ලෝ විඩ කටයුතු කරලා තියෙනවා. ඒ සැලැස්ම ඇතුලේ තරංකාරීත්වයක් නිර්මාණය කරලා රාජ්‍ය සහ පුද්ගලික ව්‍යවසායකයන්ට තරං කරලා වඩා හොඳ ප්‍රතිඵල අරන් දෙන්න. ඒතකොට දැන් ඒ ක්‍රමවේදය තුලින් බැලුවොත් මේ IMF එකට යාම පිළිබඳ ප්‍රශ්නේ IMF එකට අපි හිස්කොලයක් අරන් යන්නේ නැතුව අපි අපේ ණය හිමියන්ට අපි හිස්කොලයක් අරන් යන්නේ නැතුව අපි කියනවා මෙන්න දැන් දනනාත් කියපු කාරණය අපි අපේ නිෂ්පාදනය වැඩි කරනවා කියන එක. ඒක නිකන් කතාවක් විතරනේ. නිෂ්පාදනය වැඩි කිරීම පිළිබඳ උපාය මාර්ග සැලැස්ම මේකයි. කියලා උපාය මාර්ග සැලැස්මක් උස්සගෙන යන්න ඕන. ඒකේ තියෙන්න ඕන දේශීය ආර්ථිකය විතරක් නෙවෙයි කොහොමද ඩොලර් උපයන්නේ? එහෙම නැත්නම් ඩොලර් වියදම අඩු කරන්නේ කොහොමද? එතකොට ඩොලර් සර්ප්ලස් එකක්. ඩොලර් අතිරික්තයක් එනවා. මෙන්න අපි උඹලට පොලියත් එක්ක ආපහු ගෙවනවා. අපිට යම් කිසි සහන කාලයක් දෙන්න කියලා. ණය හිමියෝ බලන්නේ අපිව මරන් කණ්ඩ නෙවෙයි. ණය හිමියන්ට උන ඒගොල්ලන්ගේ උපරිම ප්‍රතිලාභය අරගන්න ආපහු. ඒකට අපි ජීවත් වෙන්නත් ඕන. ඒ නිසා අපි අරන් යනවා නම් මෙන්න අපේ උපාය මාර්ග සැලැස්ම අපි අපේ ඉදිරි අවුරුදු 2-3 ඉදිරි අවුරුදු 5 තුල අපේ ආර්ථිකයේ අපි වර්ධනය කරගන්නේ මෙන්න මෙහෙමයි අපි ඩොලර් රුපියන්නේ මෙන්න මෙහෙමයි අපේ ඩොලර් වියදම අඩු කරන්නේ මෙන්න අපට අතිරික්තය තියෙනවා මෙන්න අපි උඹට ගෙවන්න ලෑස්ති
අපිට සහන කාලයක් දෙන්න කියලා. මෙන්න මේක අරගෙන ගියා නම් නායහිමියන්ට සහ ඕන රටකට සහ IMF එකට ඒගොල්ලන්ට මේක බැංකබල් ප්‍රොජෙක්ට් එකක් කියලා පේනවා නම් මේක සාර්ථකයි කියලා පේනවා නම් ඒක වෙනුවෙන් සහන දෙන එක ණය ගන්න එක කජ්ජක් නෙවෙයි. හැබැයි අපිට නැහැ මේ රටට නැහැ උපාය මාර්ග සැලැස්මක් රටේ ආර්ථික වර්ධනය කරන විදියට රටේ නිෂ්පාදන ක්‍රියාවලිය ශක්තිමත් කරන විදියට ඊළඟට අපේ ඩොලර් උපයන විදියට. ඕක තමයි දැන් තියෙන ගැටලුව. මේ කිසිම දේශපාලන පක්ෂයකට අපිට ලැයිස්තුවක් හදන්න පුළුවන් ප්‍රධාන 4-5 අපි දැන් පේනවනේ ඡන්ද ප්‍රතිඵලය අනුව ඒ කිසි එක්කෙනෙක්ට උපාය මාර්ග සැලැස්මක් නැහැ. මම මේක අවධාරණය කරන්නේ මගේ වෘත්තීය ජීවිතයේ අවසන් කාලේ මම උපාය මාර්ග සැලසුම්කරුවෙක් විදිහට වැඩ කරපු නිසා ශාස්ත්‍ර කීපයක මට කෙලින්ම අවස්ථාව ලැබුණා ඒ ශාස්ත්‍රවල උපාය මාර්ග සැලැස්ම සම්පාදනය කරන්න. එතෙන්දී ආපු ප්‍රශ්නේ තමයි මේ මතු පිටින් තියෙන හේතු නෙවෙයි හේතු. මතු පිටින් පේන හේතු නෙවෙයි හේතු. ඒකේ රෝග නිදානය තියෙන්නේ අර සිනමල කිව්වා රෝග නිදානය තියෙන්නේ වෙන තැනක. අන්න ඒක අඳුරගත්තේ නැත්නම් කොච්චර අපි නිෂ්පාදන ක්‍රියාවලිය වැඩි කරනවා කිව්වට වැඩක් නැහැ. මොකද අර හරියට බොටල් එකක් අපි අඳුරගෙන නැහැ. ඒක නිදහස් කිරීම තමයි වැදගත්. දැන් රටේ ආර්ථිකය රජයේ ආර්ථිකය දෙකම කලින් කිව්වා. දැන් රජයේ ආර්ථිකය රජයේ අයවැය ගැන කිව්වහම රජයේ සාමාන්‍ය වශයෙන් ගත්තොත් රටේ ආර්ථිකය කියන්නේ අපි දරජාතික ආදායම කියලා ගත්තොත් ඒකෙන් 15% විතරයි රජයේ ආදායම වියදම් වල තියෙන්නේ. එතකොට වැඩි හරියක් ක්‍රියාවලිය දන්නත් කිව්වා වගේ සිද්ධ වෙන්නේ රටේ අයවැය තුල අනිත් මේ හවුල්කාර පාර්ශවයන් විසින්. ඒ කියන්නේ පුද්ගලික අංශය තියෙනවා, සුළු ව්‍යවසායකයෝ ඉන්නවා, ස්වයං රැකියා කරන අය ඉන්නවා, තනියම ජීවත් වෙන්න කට්ටිය ඉන්නවා. අන්න ඒ අයගේ ක්‍රියාවලිය හරහා තමයි මේ රටේ ආර්ථිකය තියෙන්නේ. එහෙම නැතුව මේ ආණ්ඩුවේ මේ අයවැය තුල නෙවෙයි. එතකොට මෙන්න මේ අයට නිෂ්පාදන ක්‍රියාවලිය වැඩි කරගන්න බැරි වෙලා තියෙන බොටල් නෙක්ස් මොනවද? ඒ කියන්නේ ක්‍රිටිකල් ලේවල් ටික අඳුනගත්තොත් අපිට කියන්න පුළුවන් මෙන්න මේක අපි අයින් කරනවා. එතකොට රජය කරන්නේ මේ රජයේ අයවැයට තේ හැමෝටම සල්ලි බෙදන එක නෙවෙයි. ඒ බොටල් නෙක් එක අයින් කරන එක. ඒ බොටල් නෙක් එක අඳුර ගන්න නැතුව අඳුර අතපත ගෑමක් තමයි මේ සියලු ආණ්ඩු කරන්නේ. දැන් මාලිමාවටත් උනේ ඒකමයි. මාලිමාව බලයට ආපු ගමන් කිව්වේ අපි ඒගොල්ලෝ තේරුම් ගත්ත විදිය මම කියන්නම්. ඒගොල්ලෝ තේරුම් ගත්තේ මේ රට ලස්සනට දියුණු කරන්න තිබුණා. මේ දේශපාලකයෝ තමයි මේක කන්නේ. දේශපාලකයෝ නිලධාරීන්ට නිදහසේ වැඩ කරගෙන යන්න දෙන්නේ නැහැ. ඒගොල්ලෝ කිව්වා අපි හොරකම් කරන්නේ නැහැ. අපි අද අවස්ථාව දෙනවා නිලධාරීන්ට මේ වැඩේ කරගෙන යන්න කියලා. එතකොට අර ඔය අපේ මාලිමාවෙන් ආර්ථික විශේෂඥයා මහාචාර්ය අනිල් ජයන්තත් එයාත් කිව්වා මේ අයවැය හදන්නේ අපි නෙවෙයි. අපි පොලිසි ඩිරෙක්ෂන් එක කියනවා අයවැය හදන්නේ නිලධාරීන්. දැන් ඒ නිලධාරීන් හදපු අයවැය තමයි තියෙන්නේ. හැබැයි රටේ ඇත්ත ප්‍රශ්නය තියෙන්නේ මෙතන පාර්ශව 3ක් ඉන්නවා. එකක් තමයි රජය. රජය කියන්නේ දේශපාලඥයෝ සෙට් එකක්. ඊළඟට රජයේ නිලධාරීන් ඉන්නවා. තුන්වෙනි පාර්ශවය පුද්ගලික අංශය. මේ තුන්ගොල්ලම අවුල්. මේ දේශපාලඥයන් විතරක් චෝදනා කළා හරියන්නේ නැහැ. දැන් දැක්කනේ. මොකද්ද නිලධාරීන් කරේ? නිලධාරීන්ගේ ඔළුවේ කිසිම අදහසක් නැහැ රට හදන්නේ කොහොමද කියලා. දැන් නිලධාරීන් විදියට දැන් මේක අයිතිය තියෙන කාටද? මුදල් අමාත්‍යාංශ නිලධාරීන්ටනේ. මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන්ට මේ රටේ ගොඩ ගන්නා උපාය මාර්ග සැලැස්මක් හදන්න බෑ. ඒගොල්ලන්ට මුදල් අමාත්‍යාංශය සහ අපි ගත්තොත් මහ බැංකුවට තියෙන්නේ ප්‍රධාන වශයෙන් උපකරණ 3ක් තියෙනවා. ආයුධ 3ක් තියෙනවා. එකක් තමයි ඒගොල්ලන්ට පුළුවන් විනිමය අනුපාතිකය පිළිබඳ අවසන් තීරණය ගන්න. ඒක අනුව ආනයනයන් ශක්තිමත් කරනවාද අපනයන් ශක්තිමත් කරනවාද ඒකට බැලන්ස් කරන්න මොකද්ද කරන්න කියලා තීරණය ගන්න පුළුවන්. ඊළඟට ඒගොල්ලන්ට පුළුවන් පොලි අනුපාතිකය තීරණය කරන්න. එතකොට රටේ කර්මාන්ත ව්‍යවසායකයන් ශක්තිමත් කරන එකද කරන්න ඕන, එහෙම නැත්නම් වියදම් අඩු කරන එකද කරන්න ඕන කියලා බලලා ඒ අනුව විනිමය අනුපාතිකය සෙට් කරන්න පුළුවන්. ඒ වගේම රටේ තියෙන මුදල් සංසරණය පාලනය කරන්න ඒගොල්ලන්ට බොන්ඩ්ස් වලින් ඒක කරන්න පුළුවන්. එතකොට ඒක හරහා උද්දමනය එහෙම කරන්න පුළුවන්. දැන් මේ තුනෙන් පුළුවන් ද උපාය මාර්ග සැලැස්මක් හදන්න? බෑ. උපාය මාර්ග සැලසුම් හදන්න ඕන ඒ ශාස්ත්‍රවල. ඇත්ත වශයෙන්ම ලයින් මිනිස්ට්‍රීස් වලින් තමයි හදන්න ඕන. හැබැයි ලයින් මිනිස්ට්‍රීස් වලින් ඒක හදලා දෙන්නෙත් නෑ. ඒගොල්ලන්ට හදන්න අවදාහසකුත් නෑ. මොකද බොහෝ අය කිව්වා මේ අයවැය ඇත්තටම හදලා තියෙන්නේ කලින් අයවැය සකස් කරපු ඒ අදාළ නිලධාරීන් විතරයි කියලා. මොකද ආර්ථිකය සම්බන්ධයෙන් මේ
වත්මන් රජයට ඉන්නවා යම් කිසි කණ්ඩායමක් ඉන්නවා. ඒ අයට ඒ අවස්ථාව ලැබිලා නැහැ මෙවර. ඒ කියන්නේ ඒ බොහෝ අයගේ අදහස තමයි මේ අයවැය සකස් කරලා තියෙන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ අවශ්‍යතාවයන් වලට කොන්දේසි වලට අදාළව අනුකූලව කියලා. මෙමයි ඒක පටලවා ගන්න ඕනේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කොන්දේසි තියෙන්නේ රටේ අයවැයට නෙවෙයි. ඒගොල්ලෝ කොන්දේසි දාලා තියෙන රජයේ අයවැයට. ඒ කියන්නේ රජයේ වියදම් අඩු කරපන්, රජයේ ආදායම් වැඩි කරපන්. ඒතර රජයේ වියදම් අඩුකරනද අර අහන්නත් කිව්වා වගේ රජයේ සේවකයන්ට පුළුවන් තරම් අඩු ගාණක් දීපන්, පුළුවන් තරම් අයින් කරපන්. ඒව තමයි තියෙන්නේ. ඊළඟට ආදායම් වැඩි කරන්න රජයේ ව්‍යවසායකයන්ගේ ගාස්තු වැඩි කරන්න, බදු වැඩි කරන්න. ඒතර ඒක රටේ අයවැයට සම්බන්ධ දෙයක් නෙවෙයි. හැබැයි රටේ අයවැය ශක්තිමත් වෙනවා නම් ඒකට උපාය මාර්ග සැලැස්මක් තියෙනවා නම් රජයේ අයවැය වැඩි කරගන්න කොහොමද කියලා බලන්න පුළුවන්. එහෙම එකක් නැති නිසා මේ කොන්දේසි වලට යටත් වෙන්න. ඒතර මම කියන්නේ මේ IMF එක අපිට බාධාවකුත් නෙවෙයි, ලොකු ගැම්මක් දෙන හේකුත් නෙවෙයි. ඒක අපිට පාවිච්චි කරන්න දෙන තව උපකරණයක් විතරයි. අපි අපේ සැලැස්ම හදාගන්න නැති තාක්කල් අර චීනය කරලා තියෙනවා වගේ අපේ උපාය මාර්ග සැලැස්මක් හදාගන්න නැති තාක්කල් මේ ප්‍රශ්න විසඳන්න බෑ. මේ ශේෂ්ත්‍රවල රජ නිලධාරීන් කියලා ඉන්න අය දැන් ඕනම අමාත්‍යාංශයක් අරන් බලන්න. ඒගොල්ලන් මම පහුගිය කාලේ මට අවස්ථාව ලැබුණ ශේෂ්ත්‍ර ගණනාව කීපයකම ඒ ස්ටේක් හෝල්ඩර්ස් එක්ක සාකච්ඡා කරන්න. නිලධාරීන්ගේ ඔළුවේ ඒවායේ වැඩ කරන ආයතනවල විශේෂඥයන්ගේ ඔළුවේ ප්‍රශ්නවත් දන්නේ නැහැ. අඳුරේ අතපත ගෑමක් කරන්න. ඉතින් ඒ අයගෙන් බලාපොරොත්තු වෙන්න බෑ මෙහෙම එකක් හදයි කියලා. අනිත් පැත්තෙන් මුදල් අමාත්‍යාංශයේ නිලධාරීන් අරගොල්ලන්ගෙන් අහන්නේවත් නැහැ. මොකද්ද සැලැස්මක් කියලා. ඒගොල්ලෝ අර හැමදාම එවන බජට් එක පොඩ්ඩක් එහෙම කරලා කපන්න තිර කඩක් හදලා මොකද කපන්න දෙන්න බෑ chance එකෙන් හරි වැඩිපුර දාලා එවනවා. එතකොට මේගොල්ලෝ එතනින් එහාට ශේෂ්ත්‍රය ගොඩ ගන්නා උපාය මාර්ග සැලැස්මක් නැහැ. ප්‍රධාන වශයෙන් අපිට තියෙන්න ඕන ලංකාවේ ප්‍රධාන ජීවනෝපාය විදියට ගොවිතැන ආශ්‍රිතව ඉන්නවා 25%ක් 30ක් අතර ප්‍රජාවක්. ඒගොල්ලන්ගෙන් ලැබෙන දායකත්වය මේ දල ජාතික ආදායමට 5%යි. එතකොට මේ කට්ටියගේ ඒ දායකත්වය වැඩි කිරීම මේක එක ප්‍රධාන දෙයක්. එහෙමනම් ඒකට තියෙන්න ඕන කෘෂිකාර්මික ක්ෂේත්‍රය සඳහා උපාය මාර්ග සැලැස්මක්. කෘෂිකාර්මික ක්ෂේත්‍රය සඳහා උපාය මාර්ග සැලැස්මක් හරියට ප්‍රශ්න අඳුරගන්න නැතුව හදන්න බෑ. දැන් ජනනත් කිව්වා දැන් මේකේ තියෙන විසඳුම මොකද්ද මාලිමාවේ? මාලිමාව විසඳුම තමයි රජයේ ඉඩම් ටික පුද්ගලික සහ ජනතාවට දෙන එක. ඒකේ අර්ථය මේක ප්‍රධාන හේතුව ඉඩම් හිඟය කියලා. නමුත් ඒක නෙවෙයි ප්‍රධාන ප්‍රශ්නේ. ඒක නිසා තමයි මේගොල්ලෝ අඳුරේ අතපත ගහන්නේ. දැන් හැම ක්ෂේත්‍රයක්ම බැලුවොත් රජයේ පැත්තෙන් දැන් මේ ප්‍රධාන ප්‍රශ්නේ නේද? ඒක අපි කතා කරමු. ඒක ඇත්තටම වෙනම මාතෘකාවක් විදිහට අරන් අපි කතා කළ යුතුයි. කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ මොනවද කියලා මම කියන්නම්. කෙටියෙන් කියන්නම්. ඒක සවිස්තරාත්මකව පස්සේ කතා කරමු. පළවෙනි එක ලංකාවට නැහැ ජාතික වගා සැලැස්ම. ක්‍රොප් ප්ලෑන් එකක් නැහැ. එතකොට ගොවියෝ දන්නේ නැහැ මම මේ පාර කන්නේ මොකද්ද වවන්න ඕන කියලා. එයා මොකද කරන්නේ මේ දවස්වල මාකට් එකේ තියෙන ගණන් හිලව බලනවා. ගිය පාර කන්නේ වැඩියෙන් හම්බ කරේ මොනවද කියලා බලනවා. ඒ අනුව ස්වයංව තනියම තීරණය කරනවා මම මේ කන්නේ මගේ අක්කර 3ක් තියෙනවා මේ අක්කර 3ම මිරිස් දානවා. එහෙම නැත්නම් මුං දානවා කියලා. එතකොට ඒක ක්‍රොප් ප්ලෑන් එකකට ගැලපෙන්නේ නැත්නම් ඔන්න ඒගොල්ලන්ගේ අස්වනු ඉදියට එනකොට මෙතන අස්වනු පිරීලා. එහෙම වුණානේ පහුවේ කාලේ වොන්තරම්. අස්වනු එනකොට එක වර්ගයක් වැඩි අනිත් වර්ගෙ බාරි. ඒතකොට ක්‍රොප් ප්ලෑන් එක නම්බර 1. ඒක තියෙන්න ඕනේ. ඊළඟට මම කෙටියෙන් කියන්නම් මේ උදාහරණයකට ආපු නිසා වෝටර් මැනේජ්මන්ට් ප්ලෑන් එකක් තියෙනවා. ජල කළමනාකරණ සැලැස්මක් තියෙනවා. තුන්වෙනි එක ඵලදායීතාවය වැඩි කරන්න අවශ්‍ය කරන සැලැස්මක් තියෙනවා. ඒ තුනට පස්සේ තමයි එන්නේ ඉඩම් පිළිබඳ ප්‍රශ්නේ. එතකොට මේ ප්‍රමුඛතාවයන් හඳුනා ගැනීමකින් තොරව බජට් එකේ මුදල් වෙන් කරා කියලා ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. දැන් තව උදාහරණයක් කිව්වොත් ප්‍රවාහන ක්ෂේත්‍රය. ප්‍රවාහන ක්ෂේත්‍රයේ මේගොල්ලෝ රුපියල් බිලියන 3ක් වෙන් කරා අර ලෝ ෆ්ලෝ බසස් ගේන්න. ඒ කියන්නේ මොඩර්න් නවීන යුගයේ බස් 300ක් ගේන්න. ඒ බිලියන 3න් මේ බස් 300 ගෙනාවම ලංකාවේ ප්‍රවාහන ප්‍රශ්නය විසඳන්න කොච්චර දුරට දායක වෙනවා? ඇත්තටම ලංකාවේ මේ ප්‍රවාහන ප්‍රශ්නය ඇවිල්ලා මේ බස් අඩුවීමක් නෙවෙයිනේ. හරියටම හරි.
බස් මද නිසා හෝ බස්වල ගුණාත්මක තත්ත්වය මද නිසා නෙවෙයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. මේ සම්පූර්ණ ප්‍රශ්නයට දැන් අපි ඒ දවස්වල දැන් මම 2018 දී මේකට ප්‍රවාහන ශේෂය සඳහා මේ ස්ටේක් හෝල්ඩර් කන්සල්ටේෂන් එක කරලා අපි උත්තරේ හොයාගත්තා. රුපියල් බිලියන 5කින් මේ රටේ ප්‍රවාහන ප්‍රශ්නේ විසඳන්න පුළුවන්. ඒ දවස්වල ගණන් හිලව දැන් ඒක ටිකක් වෙනස් වෙන්න පුළුවන්. රුපියල් බිලියන 5කින් දැන් රුපියල් බිලියන 3ක් වියදම් කරලා බස් 300ක් ගෙන්නන එකනේ කරේ. ඒක විසඳුවා නම් අන්න උපාය මාර්ගික සැලැස්ම හැදෙන්නේ එතන. ඊට පස්සේ බස් මේ CTB එක බස් දෙන්න ඕනේ නැහැ. දැනට ගත්තත් රටේ 23000ක් විතර ප්‍රයිවට් පුද්ගලික බස් තියෙන්නේ 5000ක් විතර CTB බස් තියෙන්නේ. දැනටත් රටේ ප්‍රවාහන ශාස්ත්‍රය දුවන්නේ මේ රජයෙන් නෙවෙයි. සම්පූර්ණ මොනොපොලි එකක ඒකාධිකාරයක් තියෙනවා මේ දුම්රියට. ඒ අරුණාම මුකුත් නැහැ. එතකොට මෙන්න මේ 23000 බස් සහ මේ 5001ට ඔප්ටිමයිස් කරන ප්‍රෝග්‍රෑම් එක. ඒ කියන්නේ ඒ අය ඒ බස් වල ධාරිතාවයෙන් උපරිම ප්‍රයෝජන ගන්නා වැඩපිළිවෙලක් තමයි අවශ්‍ය. ඒක අපි මන් දන්නේ මේක මේලා කතා කරනවද කියලා. මම කියන්නේ ඉදිරියේදී මේ වගේ කතා කරන්න පුළුවන්. එතකොට මම කියන්නේ ඒ ශාස්ත්‍ර සම්බන්ධයෙන් විධිමත් ලෙස උපාය මාර්ග සැලැස්මක් තියෙනවා නම් අපි අතේ තියෙනවා කොහොමද අපේ රටේ මේ නිෂ්පාදනය වැඩි කරන්නේ. ඒකේ ඒ නිෂ්පාදනය වැඩි කරන එකත් එක්කම කොහොමද ඩොලර් මේ උත්පාදනය කරන්නේ සහ ඩොලර් වියදම අඩු කරන්නේ කියලා. මෙන්න මේක නැතුව කොච්චර කතා කරත් අර දරණත් කිව්වා වගේ අන්තිමට ගිහිල්ලා one and only solution එකම විකල්පය IMF වන්දනාව යාම විතරයි. හැබැයි IMF එක මේ අපි උපාය මාර්ග සැලැස්මකට විරුද්ධ නැහැ. අපි අරන් ගියොත් ඒකට බොහොම සාදරයෙන් බාර ගනිවි. අපි අපේ වැරද්ද අපි හදාගන්න. අපි IMF එකට කිව්වොත් මෙහෙම හදලා දීපන් කියලා ඒකට කරන්න බෑ. මොකද ඒගොල්ලෝ අපේ ස්ටේක් හෝල්ඩර් කෙනෙක් නෙවෙයි. ඒක හරි. එතකොට මේ දනනාත් දැන් ලංකාවේ ආර්ථික අර්බුදය විසඳන්න පුළුවන් ආකාරයේ වැඩපිළිවෙලේනේ අවුල තියෙන්නේ. දැන් මුදල් කොච්චර ආවත් දැන් IMF එකේ මුදල් ලැබුණත් ලංකාවට උචිත ආකාරය දැන් අශෝක අබේ ගුණවර්ධන කියනවා වගේ මේ ලංකාවට අවශ්‍ය වැඩපිළිවෙලක් නැහැ. ලංකාවේ ආර්ථිකය කොච්චර ගොඩ ගන්න පුළුවන්ද කියන කාරණේ සම්බන්ධයෙන්. මේක ගැන ඔබ කොහොමද දකින්නේ? මගේ නම් අදහසේ උපාය මාර්ගික සැලැස්මේ තියෙන්න ඕනේ අර මූලික දේවල් වෙනස් වීම තමයි. මම ඒකට උදාහරණයකට ගන්නේ අශෝක මහත්මයා කියපු අදහස් දෙකමයි. දැන් අපේ පළවෙනි ප්‍රශ්නේ තියෙන ක්‍රොප් ප්ලෑන් එකක් නැත්තම් ඔව්. ඉතින් ඉඩමේ අයිතිය මට නැතුව මම කොහොමද මොන ක්‍රොප් එකද වවන්නේ කියලා තීරණය කරන්නේ. එක දෙවෙනි එක ලංකාවේ නීතියක් තියෙනවා ඒ රජයේ ඉඩමක් නම් ඒ රජයේ කියන බලපත්‍රය දීලා තියෙන ක්‍රොප් එක විතරයි වවන්න පුළුවන්. එතකොට ක්‍රොප් ප්ලෑන් එකක් හදන්න බෑනේ. දෙක වතුර දැනට ඒගොල්ලෝ වවන්නේ මොනවද? කවුරු කියන එකද? දැන් වවන්නේ රජය නිර්ණය කළා තියෙනවා නෑ. නෑ රජය නියාමනයක් තියෙනවා කියලාද ඔබ කියන්නේ? නෑ නියාමනයක් නෑ. බලපත්‍ර ගොවීන්ට වගා කරන්න මොකද්ද කියලා මේ ආණ්ඩුව කියන්නේ නෑ. ආණ්ඩුව කියනවා ගොවි තැනකට වගා කරන්න ඉඩමක් වෙන් කරලා තියෙනවා නම් ඒකේ මුං වවන්න බෑ. ඒකේ තල වවන්න බෑ. මට හම්බෙලා තියෙනවා ගොඩ ඉඩම්. ඔව් ගොඩ ඉඩම් වල. ඒක තමයි ඉතින් බබ කියන්නේ. නෑ. මේ රටේ අතිශෝතරයක් ගොවියෝ ඉන්නේ තමන්ගේ ඉඩම් වල. නෑ හරි මම එතෙන්ට එන තමන්ගේ ඉඩම් වල නෙමෙයි ඉන්නේ ගොවියෝ. 80%ක්ම ඉඩම් අයිති රජයට. ප්‍රශ්නේ තියෙන්නේ එතන නෙමෙයි. කාර්යක්ෂමතාවය වැඩි කරන්න විදියක් නෑනේ සිරිමලි. ඇයි ඉතින් ලෝන් එකක් දෙන්නේ නෑනේ කොහොමද කාර්යක්ෂමතාවය වැඩි කරන්නේ තාක්ෂණය ගේන්න නැතුව? හැමදාම හරකයි නගුලයි අරන් පස්සෙන් දක්වලා තාක්ෂණය ගේන්නද? ඒක නිසා මම කියන්නේ සැලැස්මක් එපා කියලා. මම කියන්නේ සැලැස්මක් තියෙන්න මේ මූලික විභවය නිදහස් කරලා දෙන්න එපා. නෑ ඉඩම් හිඟයක් නෙවෙයි දැන් තියෙන්නේ. නෑ ඉඩම් හිඟයක් තියෙනවා කියලා නේ මම කියන්නේ. දැන් දැනට ගොවියෝ මම දන්න ගොවීන් නම් ඔය ගොඩ ගොවිතැන් කරන කට්ටියයි කුඹුරු ගොවිතැන් කරන කට්ටියයි මම මේ පාර වවන්නේ නාඩුද සම්බන්ධ කියලා තීරණය ගන්න තනිකරම ගොවියා. හැබැයි ගොවියට ගන්න කිසිම මාර්ගෝපදේශනයක් නැහැ. ඒ වගේම ගොඩ ගොවිතැන් වල මම මිරිස් දවවන්නේ ලුණු දවවන්නේ කියලා තියලා මේ ආණ්ඩුව කියලා නෙවෙයි. ආණ්ඩුවම කියනවනම් හරි ලේසි. මොකද එතකොට ආණ්ඩුවට සලස්ම හදා ගන්න පුළුවන් නේ. ඇත්තටම ගොවියා ඒක තීරණය කරන්නේ වෙළඳපොලේ ඒ වෙනකොට ඒ අදාළ භාණ්ඩයට තියෙන මිල කොච්චරද කියලා බලලා දැන් පහුගිය කාලේ ගොඩාක් ගොවියෝ කීරි සම්භව වැගුවා. ඒකට හේතුව වෙළඳපොලේ මිල වැඩි කීරි සම්භවවලට. හැබැයි ඒකෙන් උනේ කැකුළු සාල් වෙළඳපොලේ අඩු වුණා. ඊට පස්සේ කැකුළු සාල් වල මිල වැඩි වුණා. දැන් මිනිස්සුන්ට නැහැ නේද මේ නියාමනය. දැන් මම කියපු තර්කය පිළිගත්තේ නැහැ. මම හරියට කියන්න මට අවස්ථාව දුන්නේ නැහැ. ඔව්.
ඒක තමයි මම කියන්නේ. දැන් අපේ ප්‍රශ්නේ මොකක්ද අපි කිව්වේ? නිෂ්පාදනය අඩුයි. වෙළඳන් කරන ප්‍රමාණය වැඩි. ඉතින් දෙයියනේ නිෂ්පාදනය වැඩි කරන්න නම් මට මේක කාර්යක්ෂම කරගන්න අවස්ථාවක් දෙන්න එපා. ඇත්තටම නිෂ්පාදනය අඩු එකවත් වෙළඳාම් කරන ප්‍රමාණය වැඩි එකවත් නෙවෙයි කියලායි මට නෑ මං ඒකට දත්තත් එක්ක කියන්න. මට වඩා මේ මහත්මයා දන්නවා. ලංකාවේ පොල් ගහකින් හම්බ වෙන ගෙඩි ගානයි කේරළේ ගෙඩි ගානයි සංසන්දනය කරලා බලන්න. ලංකාවේ කුඹුරකින් ලැබෙන වී බුසල් ගානයි වෙන රටක ලැබෙන එකයි සංසන්දනය කරලා බලන්න. අන්න ඒකම නිසා ඒ කාරණේ තමයි මමත් කියන්නේ. ඒක නිසාම ඉඩම් නැති ප්‍රශ්න නෙවෙයි තියෙන්නේ. ඵලදායීතාවය ප්‍රශ්නයක් තියෙනවා. මම කිව්වේ නෑනේ ඉඩම් නැති ප්‍රශ්නයක් තියෙනවා කියලා. මම කිව්වේ ඉඩම් වල අයිතිය බලපෑම ප්‍රශ්නයක්. අයිතියවම තමයි ප්‍රාග්ධනය වෙන්න පුළුවන්. ඉඩම් වල අයිතිය පිළිබඳ ප්‍රශ්න කතන්දරේ සම්පූර්ණ වෙන එකක්. ඒක ඇවිල්ලා ඔය පෞගිය වකවානුව පුරාම ජනාවාස කරන කියන්නේ ඉඩම් සංවර්ධනය කරලා ව්‍යාපෘතිහරහා කරනකොට ඒ ගොවීන්ට සම්පූර්ණ අයිතිය දුන්නේ නැතුව වගා කිරීම නිදහස විතරක් දුන්න එක පිටිපස්සේ වෙනත් ආර්ථිකමය සමාජීය කාරණයක් තියෙන්නේ. හැබැයි එහෙමයි කියලා දැන් මේ මොහොත වෙනකොට ආණ්ඩුවට ඔහොම හැකියාවක් තියෙනවා උඹ මේක වවපල්ලා කියලා බොහොම ලේසියෙන් ක්‍රොප් ප්ලෑන් එක හදන්න පුළුවන්. එහෙම එකක් නෙවෙයි දැන් තියෙන්නේ. නෑ විනාඩිය දෙන්න නෑ මම එකයි කිව්වේ ඉඩම් වල ප්‍රාග්ධනය ගේන්න ඉඩම අවශ්‍යයිනේ. මේක මූලික අනිත් එක පොඩේනේ. මෙතන මේ ගොවිතැනේ ඉඩම සම්බන්ධයෙන් නෙවෙයි මගේ මූලික තර්කය තිබුණේ. ගොවිතැන දායක වෙන්නේ 105යිනේ ජාතික ආර්ථිකයට 125ක් ශ්‍රමය පාවිච්චි කරාට කර්මාන්ත ඉඩම් අපේ තියෙන ඉන්ඩස්ට්‍රියල් සෝන්ස් වලින් 95%ක්ම ඔකියුපයිඩ්. එතකොට අපි අර මම විහිළුවට කියනවා ඊලෝන් මාස්ක් ගෙනාවත් මිනිස්සුන්ට දෙන්න ඉඩමක් නැහැ. ඉඩමක් නැහැ කියන්නේ ලංකාවේ ඉඩම් හිඟයි කියන එක නෙමෙයි. ඉඩම් තියෙනවා. නමුත් ඒව ආණ්ඩුව තියාගෙන ඉන්නේ. ඉතින් ඒක නිදහස් කරලා දෙන්න බෑ. අන්න ඒකට මේ රජයේ අයවැය ප්‍රතිපත්තියක් තිබුණා. අලුතෙන් ඉන්ඩස්ට්‍රියල් සෝන්ස් දාන්න ඒ සඳහා සහයෝගය ලබා දෙන්න. අන්න ඒකයි තර්කය. මොකද ඒක આવොත් විතරයි ප්‍රාග්ධනය ගේන්න පුළුවන්. නැතු ඉඩම් අඩු ප්‍රශ්නයක් හරි ඉඩම් ඕන තරම් තියෙන්න පුළුවන්. නමුත් ඉඩමට වටිනාකමක් දෙන්න හැකියාවක් නැත්නම් එතනින් එහාට මේ ප්‍රශ්න ඉස්සරහට එන්නේ. අන්න ඒ පදනම මතයි මම කියන්නේ ඒ සමහර ප්‍රතිපත්ති තීරණ අවශ්‍යයි. ඒකෙන් තමයි සැලස්ම හදන්නයි, ක්‍රොප් ප්ලෑන් එක හදන්නයි, වෝටර් ප්ලෑන් එක හදන්නයි ඔක්කොම කරන්නයි පුළුවන්. ඒක ඒ පදනම මත. ඒ මූලික බොටල් නෙක් එක නිදහස් කරන්නේ නැතුව ඉතුරු ඒ කියන්නේ ළමයාට නම දාන්න නැතුව ඩෙන්ටිටි ඒ කියන්නේ ළමයාට නම දාන්න නැතුව උප්පැන්නේ ගන්න බෑ. උප්පැන්නේ ගන්න නැතුව ID එක ගන්න බෑ. ID එක ගන්න නැතුව පාස්පෝර්ට් එක ගන්න බෑ. පාස්පෝර්ට් එක ගන්න නැතුව මරණ සාතිකය ගන්න බෑ. ඉතින් අපි ඇවිල්ලා නමේ කතන්දරේ තියලා අපි පාස්පෝර්ට් එක ගැන කතා කරලා වැඩක් නැහැනේ. ඒ වගේ ඉඩම් වල මූලික ආර්ථිකයේ තියෙන මූලික නිෂ්පාදන සාධකවල ප්‍රශ්න ටික විසඳන්න ඕන. ඒක තමයි රජයේ වගකීම. ඒක කරාට පස්සේ අර ගොවි මහත්තුරු ටිකයි කර්මාන්ත කරන කට්ටියයි ඊතුරු වැඩ ටික බලාගන්න. එතකොට ඒකට සැලැස්ම හදන්න පුළුවන්. ක්‍රොප් ප්ලෑන් එක, වෝටර් ප්ලෑන් එක, සස්ටේනබල් ප්ලෑන් එක. මම එතුමත් එක්ක මේ විරුද්ධ අදහසක ඉන්නව නෙමෙයි. නමුත් මම කියන්නේ ඒ මූලික ආර්ථිකයේ සිද්ධාන්තයට පහර ගැහුවට පස්සේ පහර කියන්නේ ඒ ප්‍රශ්නයට ආමන්ත්‍රණය කරාට පස්සේ තමයි ඊතුරු ඔක්කොම ටික කරන්න පුළුවන්. දැන් මෙහෙමයි. දැන් උපාය මාර්ග සැලැස්මක් හදනකොට ඒකට ක්‍රම තියෙනවා. දැන් අපි දැන් මගේ ප්‍රවීණත්වයේ තියෙන ශාස්ත්‍රයක් නිසා අපි කියන ලොජිකල් ෆ්‍රේම්වර්ක් අප්‍රෝච් කියලා. ඒ කියන්නේ තර්කරාම ප්‍රවේශය කියලා. මේක අලුත් දෙයක් නෙවෙයි. බුද්ධාගමේ බුදුහාමුදුරු දේශනා කරලා තියෙන හේතුඵලවාදය. හරි ඊළඟට ඒකේ තියෙනවා දුක ඒ කියන්නේ ප්‍රශ්නයට හේතුව විසඳුම සහ මාර්ගය කියලා. මෙන්න මේකම තමයි මේ තර්කරාම ප්‍රවේශයේ තියෙන්නේ. ඒකෙදි ප්‍රශ්න ගොඩක් තියෙනවා. ප්‍රශ්න ගොඩේ ඇතුලේ ඒවායි හේතුඵල සම්බන්ධය තේරුම් ගත්තේ නැත්නම් අපට උත්තරේ හොයාගන්න බෑ. අන්න ඒ වගේ දැන් මේ ධනනාත් කියන කාරණේම තමයි සියලුම දේශපාලන පක්ෂ කියන්නේ. ප්‍රශ්නයේ නෑ මම කියන කාරණේ මම කියන කාරණේ දේශපාලන පක්ෂ කියන්නේ. නෑ කියන්නේ දැන් මාලිමාව කියන්නේ ඒක දැන් මාලිමාව ඉඩම් බෙදන්න හදන්නේ. මම කියන්නේ ඉඩම් බෙදන්නේ නෑ මාලිමාව ඉඩම් බෙදන්නේ නිෂ්පාදන කතන්දරේ නිසානේ. නෑ ඔය ඩිෆෙන්ඩ් ගක්වනේ ඒක තමයි ඉස්සෙල්ලා කරලා ඉන්න ඕනේ කියලා. මම කියන්නේ ඒක නෙවෙයි ඒක යුතුය. නෑ ඔබතුමා කිව්වා දේශපාලඥයෝ කියන්නේ මම කියන කතාව කියලා. එහෙම එකක් නෑ. නෑ මෙහෙමයි. මාලිමාව කියනවා මේ රටේ ප්‍රධාන ප්‍රශ්නේ ඉඩම් ප්‍රශ්නය. ඒ නිසා ඔය මොකක් දෙකක් කරනවා කියලා. ඔය එක කිව්වනේ. නෑ මම ඒක කිව්වා. නමුත් මාලිමාව ඒක කියනද නැද්ද කියලා ඔබතුමා ඒකට සමපාත කරා. මේක වැරදි අර්ථයක් කියනවා. නෑ මට තේරුනේ මාලිමාවේ අයවැය තියෙන හොඳ ලක්ෂණ කතා කරනකොට කියපු එකක් ඒක. හරි. දැන් ඒක එතකොට දැන් ඒකෙදි මම කියන කාරණේ මේකයි. දැන් ගොවිතැනේ ප්‍රධාන ප්‍රශ්නය ඉඩම් ප්‍රශ්නය නෙවෙයි. ධනනාත් කිව්වා වගේ මේකේ ඵලදායීතාවය
තුන්ගුණයකින් වැඩි කරන්න පුළුවන් ලේසියෙන්ම. පිටරට සංයුක්ත සංසන්දනය කරාම තිරසර සංවර්ධන උපාය මාර්ගයට බොහොම ලේසියෙන් මේක කරන්න පුළුවන්. ඒතකොට ඒකට ප්‍රශ්නේ ඉඩම් අයිතිය පිළිබඳ ප්‍රශ්නෙවත් නෙවෙයි. එතන තියෙන්නේ ක්‍රොප් ප්ලෑන් එකේ ප්‍රශ්නේ, වෝටර් මැනේජ්මන්ට් ප්‍රශ්නේ, ඊළඟට ඒ නවීන ජෛවවිද්‍යාත්මක තාක්ෂණය පිළිබඳ දැනුම පිළිබඳ ප්‍රශ්නය. එතකොට ඒ ටික निराකරණය කරාම මම කියන්නේ 105යි අඩු වෙන්නේ ඒක අමතක කරන්න කියන එක නෙවෙයි. මේ 125 කරන්න පුළුවන් කියලා. එතකොට අපේ ආර්ථිකය තව වැඩි වෙනවා. ඒකත් එක්ක අපිට ඉම්පෝට් කියන්නේ ආනයනය කරන ආහාර ඒව අඩු වෙන්නත් පුළුවන්, අපනයන භෝග හරහා අපනයන වැඩි කරන්නත් පුළුවන්. ඒතර ඒකයි මේ සැලැස්ම කියලා කියන්නේ. දැන් කර්මාන්තවල මොකද්ද බොටල්නෙක්? කර්මාන්තකාරයන්ට කර්මාන්ත දෙන්න ඉඩම් නැති එකද? නෑ, එතනත් අපි ඒක කතා කරමු වෙනම. ඒකේ වැවෙන ප්‍රශ්න වෙන ටිකක් තියෙනවා. අන්න ඒවා හරියටම අඳුන ගැනීම තමයි උපාය මාර්ග සැලැස්මකදී කියන්නේ. කියන්නේ ප්‍රතිපත්තිය තියෙනවා, සැලසුම් තියෙනවා. නමුත් උපාය මාර්ගයක් නේ. සැලසුම් හදන්නේ උපාය මාර්ගයකින් තොරව. මේක අපේ රටේ තියෙන ඛේදජනක තත්ත්වයක්. දැන් මේක අපේ රටේ විතරක් නෙමෙයි. දැන් ඇමරිකාව ගත්තත් ඇමරිකාවත් උපාය මාර්ග සැලැස්මක් නැතුව ව්‍යාපාරිකයන්ට ඕන විදිහට තමයි වෙළඳපොළ හරහා කරන්නේ. ඒගොල්ලන්ට ඒක නිසාම තමයි චීනෙත් එක්ක තරම් කරන්න බැරි වෙලා තියෙන්නේ. මම කියන්නේ අපේ මේ ආර්ථික ආකෘතිය අපි ආදර්ශයට ගන්නවා නම්, සාර්ථකත්වයේ පිළිබඳ පණිවිඩයක් දෙන්නවා නම් අපිට ඉගෙන ගන්න පුළුවන් පාඩම් ගොඩක් තියෙනවා මේ චීනයේ භාවිතා කරන ක්‍රමවේදය. ඔව් ඇත්තටම සිරිමණිවට කෙටි දෙයක් එකතු කරන්න ඕනේ. ඕනම කෘපාය මාර්ගික සැලැස්මක් හදන්න පුළුවන්. නමුත් මූලික සාධක කිහිපයක් තියෙනවා. ඒකට ඇඩ්‍රස් වෙන්නම අවශ්‍යයි. ඒකයි මම අදහස් කරේ. එහෙම නැතුව ඉඩම් අඩුවීම හෝ ගොවි තැනට ඉඩම් නැති වෙලා කියලා මේ රජය කියලා තියෙනවා කියන එක නෙමෙයි. ආර්ථිකයක් අපි කියන්නේ මොනවා හරි දෙයක් ගමන් චලනය වෙන්න නම් චලනය වීම සඳහා සාධක කිහිපයක් බලපානනේ. අන්නේ චලනය වීම සඳහා සාධක වගේ තමයි ඕනම දෙයක් සිදුවීම සඳහා ආර්ථිකයේ මූලික කොටස් ටිකක් තියෙනවා. ඒක ආමන්ත්‍රණය වෙනවා. අපේ ඒක හිර වෙලා තියෙන්නේ. කර්මාන්තාංශයටත්, කෘෂි කර්මාන්තාංශයටත්, සේවාංශයටත් හැම එකටම මේක. ඒකයි මම අදහස් කරේ. මට ඒක මම සම්පූර්ණයෙන් මේකයි මම කියපේකට. මොකද දැන් උපාය මාර්ග සැලැස්ම කියන්නේ ඒව හරියට අඳුනා ගන්නවා කියන එකයි. අඳුනගෙන ඒකට උත්තර හොයනවා කියන එකයි. සිද්ධිය උනේ අර ක්‍රොප් එකට මේ ඉඩමේ අයිතිය බලපානවා කියන අනිවාර්යෙන් බලපානවා. අනිවාර්යෙන් බලපානවා. නෑ ඒක ප්‍රමුඛතාවය දිහා බැලුවොත් පේන උපාය මාර්ග සැලැස්ම මගේ ශාස්ත්‍රය වැඩ කරලා තියෙන නිසා එතන නෙවෙයි බොටල්නෙක් එක තියෙන්නේ. එතන තමයි මූලික බොටල්නෙක් නෑ. එතන උපාය මාර්ග සැලැස්මක් නෑ. ඒකයි ප්‍රශ්නේ. උපාය මාර්ගික සැලැස්මක් එන්න ඒක ඉඩම් නෙවෙයි. ඉඩම් නම් ප්‍රධාන බාධකය. අපි අනිවාර්යයෙන්ම යන්න ඕනේ. අපි එහෙම ගමුකෝ. මේ පොඩ්කාස්ට් එකට උපාය මාර්ගික සැලැස්මක් ගේන්න පුළුවන්ද? මේ පොඩ්කාස්ට් එකක් වෙනවද නැද්ද කියලා දැනගෙන. නැති දෙයකට උපාය මාර්ගය සැලැස්මක් ගේන්න පුළුවන්. ඒ වගේ තමයි ඒ මොනවා හරි දෙයක අයිතිය තියෙන කෙනෙක්ට බිස්නස් එකක අයිතිය තියෙන කෙනාට තමයි බිස්නස් ප්ලෑන් එකක් දෙන්න පුළුවන්. නැති බිස්නස් එකකට බිස්නස් ප්ලෑන් එකක් දෙන්න බෑනේ. නෑ මේ කතා කරන්නේ ඉන්ඩිවිජුවල් ෆාමර්ගේ බිස්නස් ප්ලෑන් එක නෙමෙයි. මේ කතා කරන්නේ රටේ ආර්ථිකය පිළිබඳ උපාය මාර්ගය. ඒක හැදීම රජයේ වගකීම. ඒක තමයි මමත් කියන්නේ. නොමැති අයිතියක් තිබෙන දෙයකට උපාය මාර්ගික සැලැස්මක් සකස් කරන්නේ කෙසේද? මොකද එම සාධකය සඳහාම වෙනත් බොහෝ දෙනෙක් බලාගෙන ඉඳී. නෑ අයිතිය පිළිබඳ ප්‍රශ්නේ නෙවෙයි මෙතන තියෙන්නේ. සැලැස්මක් නැතිකම පිළිබඳ ප්‍රශ්නේ. සැලැස්ම හදන්නේ රජය. රජය ඉඩම් රජය තියෙන හොඳයි රජයට. ඒක තමයි මම කියන්නේ සැලැස්මක් නැතිවීමට ප්‍රධාන හේතුව තමයි ඒ ඉඩම් පිළිබඳව දෙයකටත් සැලැස්මක් නෑ මං කියන්නේ රජේ නම් ඉඩම් තියෙන්නේ. රජයට හරිම ලේසියෙන් උපාය මාර්ග සැලැස්ම හදන්න පුළුවන් නේ. ඔව් අන්න එතන තමයි. නෑනේ රජයට ඒක තමයි. දැන් එහෙමනම් රජය ඇයි මෙච්චර කාල හැදුවේ නැත්තේ? එතකොට අපි සාමාන්‍ය විදිහට කියනවා මේ රජය තමයි මේක කරේ නැත්තේ කියලා. නමුත් ඒක නෙවෙයිනේ තර්කය. රජයට ඔය කවදාවත් රජය මැදිහත් වෙලා ඔච්චර සැලැස්මක් හදන්න බෑ. රජයට විතරයි හදන්න පුළුවන්. ඕක පුද්ගලිකංශයට හදන්න බෑ. නෑ පුද්ගලිකංශයට හදන්න පුළුවන්. ඉස්සෙල්ලා රට හදන වැඩපිළිවෙල පිළිබඳ රටේ අයවැය පිළිබඳ දිශානතිය රජයයි තීරණය කරන්නේ. ඒකට උපාය මාර්ග සැලැස්ම හැදුවම තමයි දැන් ප්‍රයිවට් ඉන්වෙස්ටර්ස්ලටත් එන්නත් මොකද්ද තියෙන ඔපචුනිටිස් කියලා ඉස්සෙල්ලා රට හදලා පෙන්නන්න එපා. ඒක තමයි මම කිව්වේ නෑ ඔහොම සිරිමලි. ඒක තමයි මම කිව්වේ නෑ විනාඩියක් දෙන්න. ඒක තමයි මම කිව්වේ. මෙතන අදහස සම්පූර්ණයෙන් පැති දෙකකට ගියා. ඒක හොඳ නෑ. ඒක තමයි කිව්වේ රජයට කරන්න පුළුවන් සීමාව ලකුණු කිරීම. ඒකනේ අපි මුලින්ම කිව්වේ දැන් අපරල් ඔච්චර හොඳට ගිහිල්ලා තියෙන රජය කරලා නෙවෙයිනේ. මම අපරල් මේකේ හිටියා. ඒගොල්ලෝ කියන්නේ රජයට අපිට කරන්න පුළුවන් ලොකු උදව්වක් තියෙනවා. කරුණාකරලා මේක පැත්ත පළාතවත් බලන්න නැතුව ඉන්නකෝ. අපි වල ටික කරගන්න. රට ඉස්සරහට යන්නේ මේ අර කිව්වා වගේ පුද්ගලික මේ පොඩි ෆාමර්ස්ලා ත්‍රිරෝද රත රියදුරු ඒගොල්ලෝ වැඩ කරලා තමයි රට ඉස්සරහට යන්නේ.
එතකොට රජයට පුළුවන් ඒකට අවස්ථාව හදලා දෙන්න. ඒකට ක්‍රමෝපායක සැලැස්මක් තියෙන්න පුළුවන්. රජය ඇවිල්ලා ඇඟිලි ගහලා ඔයා අරක කරන්න, ඔයා මේක කරන්න, ඔයා අරම කරන්න, ඔයා මෙහෙම කරන්න. එච්චර ධාරිතාවක් රජය කරන සිරිමලි හිතනද මේ 21 වෙනි ලෝකේ ඊයේ chat GPT ආවම හෙට එනවා DeepSeek. කාටද තීරණය කරන්න පුළුවන් මේ පොඩි ළමයි මේකත් එක්ක එනවා. රජයකට පුළුවන් ද ඔච්චර එකක් එක තීරණය කරන්න ඔයා මේක කරන්න මේක කරන්න කියලා. රජයකට කවදාවත් මැදිහත් වෙලා මේක කරන්න. හැබැයි රජය ශක්තිමත් රජයක් අවශ්‍යයි අර කිව්වා වගේ යම්කිසි ආකෘතියක් මේකට තියන්න. නමුත් ඒක සිදු වෙන්නේ නිතරම පුද්ගලික අංශයෙන්. එතන තමයි මම හිතන්නේ මේ උපායමාර්ග සැලැස්ම කියන එක දන්නත් තීරණ කරන්නේ නැහැ. නෑ උපායමාර්ග සැලැස්ම මගේ දැනුම හැටියට ඔබතුමා මට වඩා දන්නවා. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඒ නිසා තමයි මම කියන්නේ මේ පුද්ගලික අංශයට උපායමාර්ග සැලැස්මක් රටක හදන්න බෑ. ඒක හදෙන්න ඕනේ යම්කිසි ක්‍රියාවලියක් කරා. ඒක හැදුවම් පස්සේ තමයි ප්‍රයිවට් සෙක්ටර් එකේ ප්ලේයර්ස්ලාට ඇවිල්ලා සෙල්ලම් කරන්න පුළුවන්. දැන් ඕක තමයි ඇත්තටම ලිබරල් ධනවාදයයි මම අපි යෝජනා කරන සැලසුම්ගත වෙළඳපොළ යාන්ත්‍රිකය කියන දෙකේ වෙනස. මේක ෆන්ඩමෙන්ටල් ප්‍රශ්න දෙකක්. මම ඒක වෙනසක් කිව්වේ නෑ. මම කිව්වේ ක්‍රමෝපායික වශයෙන් ඒකද මම කියන්නේ. ක්‍රමෝපායික වශයෙන් ඉඩම් ටික වෙන් කරාට පස්සේ ඒ අදාළ ශේෂ්ත්‍රයට අදාළ පෞද්ගලික කටියන්න පුළුවන්. ඒක රජය කරන්න අවශ්‍යයි. ඒක නීති රාමුවක් තියෙන්නේ. නමුත් මම කියන්නේ රජයට කියන්න බෑ මොන ශේෂ්ත්‍රයද ඔයා කරන්න ඕන කියලා. එහෙම කියන්න බෑනේ. රජයට පුළුවන් හරි අපේ මේ මෙන්න මේකයි අපේ ජලය සම්බන්ධයෙන් මෙහෙම දෙයක් තියෙනවා. මෙන්න මේ කලාපවල මේ දේවල් සඳහා ගැලපෙනවා. ඕගොල්ලොන්ට පුළුවන් මේ කලාපේ මොන හරි කර්මාන්ත ශාලාව පටන් ගන්න නම් ඒකේ කාබන් විමෝචනය මේ වගේ ගාණක් විය යුතුයි. ඒ සැලැස්ම රජයට දෙන්න පුළුවන්. නමුත් රජය හැවිල්ලා මේ ධාරිතාවක් නැහැ. රජයකට මේ 21 වෙනි ලෝකේ රජයට තියා කාටවත් ධාරිතාවක් නැහැ. මුළු සමස්ත දේම කොතෙන්ටද යන්න ඕන කියලා තීරණය කරන්න. ඒක ස්වේච්ඡාවෙන් ස්වාධීන වෙන ක්‍රියාපටිපාටියක ප්‍රතිඵලයක්. ඒක මම හිතන්නේ ඒක ඉදිරි කතා කරන්න. මොකද දැන් චීනීය ආකෘතිය මම කතා කරන්නේ. මම දකලා තියෙනවා චීනීය ආකෘතිය ගැනත් අපි කතා කරනවා. අපි කතා කරනවා. ඇත්තටම මේ ශාස්ත්‍ර එක එක අරගෙන අපි කතා කරනකොට තේරෙයි ඒ ශේත්‍රවල කොයි ශේත්‍රයේද ඉඩම් ප්‍රශ්නය මූලික කියලා. ශේත්‍ර එක එක අරගන්න නැතුව දැන් අපි වෙලාවකට ගොවිතැන කතා කරනවා ඊට පස්සේ කියනවා කර්මාන්තශාලාවලට ඉඩම් නැහැ කියලා. එහෙම නෙවෙයි. අපි ශේත්‍ර අරන් කතා කරමු ඉදිරියේ එකෙන් එක අරගෙන. එතකොට අපිට හොයාගන්න පුළුවන් ඒ ශේත්‍රයේ උපායමාර්ග සැලැස්ම මොකක් විය යුතුද කියලා. එහෙම නැතුව මුදල් අමාත්‍යාංශය හදන්න ගියාම තමයි ඔය වගේ උත්තර එන්නේ. මුදල් අමාත්‍යාංශය හදනවා වගේම තමයි රජය හදන්න ගියාමත් ඒත් ඔය රජයේ ඒ ලයින් මිනිස්ට්‍රීස් වලින් තමයි ඒක හැදෙන්න ඕන. ඒකට තමයි ඇත්තටම දැන් ඉස්සර තිබුණා හොඳ ශක්තිමත් සැලසුම් සහ ක්‍රම සම්පාදන අමාත්‍යාංශය. ඒකේ ඉන්න කට්ටිය වෙනම වැඩක් කරේ. දැන් මේ උපායමාර්ග සැලැස්මක් රටකට නැතුව ඔය කොයි එකා පස්සේ ගියත් කොයි එකාට පාත්‍රය අරන් ගියත් රටේ ප්‍රශ්න නම් විසඳන්න බෑ. දැන් ඇත්තටම ධනනාත් කියන්නේ උපාය මාර්ගික සැලැස්මක් තියෙන්න ඕනේ රටකට. නමුත් ඒක මේ රජය මූලික වෙලා හදිය යුතු නෑ කියන කාරණේ තමයි ධනනාත් කියන්නේ. මම කිව්වේ ඒක වෙළඳපොළෙන් හැදෙනවා කියන්නේ. මම කිව්වේ නේද උපාය මාර්ගික සැලැස්මක් එපා කියලා. නෑ ඒක වෙළඳපොළෙන් ඉබේ හැදෙන්නේ නෑ. වෙළඳපොළ කියලා කියන්නේ තියෙන රැඳෙන්නේ ඇවිල්ලා යම්කිසි ලාභ ඉපැයීම මූලික කරගනිපු වෙළඳපොළක් තියෙන. එතකොට ඒ වෙළඳපොළෙන් හැදෙන එක රටට ගැලපෙනවාද එහෙම නැත්නම් රජය විසින් යම්කිසි සැලැස්මක් හදලා ඒක රටට ඉදිරිපත් කරනවාද කියන කාරණේ රජය සාමාන්‍යයෙන් රජය කරන්නේ නියාමනය. හරි? ඒ නියාමනය කරන්නේ ඒ උපාය මාර්ග සැලැස්මට අනුරූපව වැඩේ කිරීම සඳහා. නැතුව රජය විසින් බිස්නස් කරන්න ඕන කියන එක නෙවෙයි. නෑ ඒක හරි. ඔව්. එතනමත් කිව්වා. ඇත්තටම මේ අපි අපේ සංවාදයේ සෑහෙන හොඳ තැනකට ආවා. දැන් පහුගිය දවස්වල දොවින්ද හුලංගමුව. ඒ කියන්නේ ඉස්සරහට මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා වෙන්න ඉන්නවා කියලා ප්‍රචාරය වෙන පුද්ගලයා කියනවා මේ මාලිමා ආණ්ඩුව මේ දැන් උන් මැතිවරණයට පෙර කියපු දේවල් ක්‍රියාත්මක නොවුනත් දැන් මාලිමා ආණ්ඩුව ඉතා හොඳ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරගෙන යනවා කියලා. එතකොට මට හිතෙනවා දුමින්ද හුලංගමුව ඉන්න ආර්ථිකමය ස්ථාවරය සහ මාලිමා ආණ්ඩුව කලින් ඉඳපු ස්ථාවරය අතර තියෙන වෙනස දැන් ක්‍රමක්‍රමයෙන් තුනී වෙගෙන යනවා කියලා. මම හිතන්නේ දුමින්ද හුලංගමුවල වගේ අය ඇවිල්ලා මේ ආර්ථිකයට සම්බන්ධ වෙනකොට ධනරාත්ලාගේ ආර්ථිකමය වැඩපිළිවෙළවල් වලට ඇත්තටම ලොකු සපෝට් එකක් වෙනවා. ඉස්සරහට අපි බලාපොරොත්තු වෙන්නේ දැන් මේ රාජ්‍ය මූලික කර ගනිමින් කොහොමද මේ ආර්ථිකය කළමනාකරණය කරන්නේ සහ ඊට අදාළ යම් දේවල් ඉදිරියට ඉදිරිපත් කරන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් අද වැඩසටහන ඊට වඩා දීර්ඝ කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඊගව වැඩසටහනින් අපි බලාපොරොත්තු වෙනවා මේ අයවැය සම්බන්ධයෙන් දැනනත් අපිට බැරි වුණා කතා කරන්න මේ රාජ්‍ය සේවය කියන එක.
මොකද ආර්ථික සමහර ආයතන ප්‍රතිව්‍යුහගත කරණය කිරීම සම්බන්ධයෙන් දැනට සාකච්ඡා වෙමින් තියෙනවා. අපි ඊගාව වැඩසටහනට ඒ ටික කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද දවසෙත් අපිත් එක්ක එකතු වෙලා මේ වැඩසටහනේ බයියෝ නෙවෙයි වැඩසටහනේ අපිත් එක්ක එකතු වෙච්ච සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. ඉදිරි වැඩසටහනෙන් අපි එකතු වෙමු මේ මාලිමා අයවැය ඇතුලේ රාජ්‍ය සේවයට මොකක්ද සිද්ධ වුනේ. ගෙන් එන්න.